ස්තුතියි ඔබතුමාට. මෙලොවට ඩිප්ලෝමා සහතික පත්‍ර ප්‍රදානයේ සඳහන් මගේ ගෞරවනීය ආරාධනය කෝට්ටේ ශාන්ති විශ්වවිද්‍යාලයේ හිටපු විදුහල්පති සහ වර්තමාන පාලිපාක විද්‍යාලයේ විදුහල්පති කරුණාතිලක බේගමනි ඔබ වහන්සේට ඊට සහාය දක්වීම සඳහා අනවසරයෙන් ඇතිවෙහි ආශාදිපදිනි අනුකූල කමිටුවේ ඔබතුමීට කරන ගෞරවනීය රැමයි. We will now continue with the distribution of certificates. We will now move on to the second set of graduates. To present these certificates, we are pleased to welcome Reverend Father Nilantha Uluwaka, Principal of St. Thomas's College, Kotte, the former principal, and the Principal of St. Paul's Sixth Katari. Reverend Father will be accompanied by Mrs. We are now about to experience a vibrant and captivating performance that embodies the rich cultural heritage of our land. Please prepare yourselves for a dynamic display of traditional dance accompanied by the powerful rhythms of our ceremonial drumming. අපිට තියෙනවා හෙළනර්තන කලාව. හෙළන වාදන කලාව අපිට තියෙනවා. ඉතින් ඒ ඉතිහාසයේ නිවේදිකාවේ අපිට අමතක කරන්න බැරි තරම් අපි සූදානම් නිවේදනයේ බලවාදනයකින් හැඩගන්වමින් අපේ නාට්‍ය නාටකයකට මේ වේදිකාව ඉවර කරන්න. ඉතින් මගේ ආරාධනය නාට්‍ය බෙදල් අධික කණ්ඩායමට
to distribute the next set of certificates, I would like to invite Mrs. Anoma Kulituaku. එසේම ඔබ සෝදානම් අද දින අනෝමා සෝවින් ඇකඩමියෙහි 2025 සම්මාන සහතික ඩිප්ලෝමා ප්‍රධාන උත්සවයේ තෙවන අදියරේ ඩිප්ලෝමා ප්‍රදානය කිරීමට ඒ සම්බන්ධව තමත් ගෞරවනීය ආරාධනා කර සිටිනවා අනෝමා සෝවින් ඇකඩමියෙහි අංශාධිපති අනෝමා කුලිතුවක්කු මැතිණිය ඔබතුමියට දෙන ගෞරවනීය ආරාධනාවයි. With artistry and expression, we invite you to enjoy another captivating dance performance. කලාවකයට දවස්වල නැතිවීමට ගැනීමට මේ සෝදානම. ඉතින් මගේ ආදරණීය ආරාධනය සසිනී සිහර ආදරණීය දොට මේ වේදිකාව අපූර්ව නර්තනයකින් Yes,
Sarasabina,
to invite the distinguished member of the academic community, Mr. Tilaka Aliyawansha, Senior Lecturer in the Department of Agriculture, Faculty of Technology, University of Colombo, to address you all. සුබෝදෑසනක් තියෙනවා. විශේෂයෙන්ම දැන් මේ වෙන්දිස් ආරාධනා කරන ගම් සම්මානයට තුමන් අපේ පියතුමන් දැන්ත පියතුමන් සහ සියලු ආරාධනාවට අවසරයි. විශේෂයෙන්ම මෙහි ප්‍රධාන ඔයාලගේ මේ සාහිත්‍ය පත්‍ර ප්‍රදානයේ අවස්ථාවේ වැදගත්ම සාධකය වන අනුමා කුරුතෝපනතිනි කල්පනාකාර තුමනි ඒ වගේම අද මෙතන ප්‍රධානම සාධකය වන මේ සාහිත්‍ය පත්‍ර ලබා ගන්න පැමිණ සිටින සිසුවිනි ආදරණීය මේතාව. ඇත්තටම මේ මම පොඩක් කල්පනා කරේ මගේ විෂය පත්‍රයයි මේ විෂය පත්‍රය කොහොමද ගලපන්නේ කියලා. මෙතෙන් අහනකොට මම කෘෂි මම කිව්වොත් කෘෂි පද්ධති ප්‍රශස්තිකරණ විද්‍යාන විද්‍යාව ඒක තමයි මගේ විෂය පත්‍රය. නැත්නම් ඉංග්‍රීසි වලින් කියනවා නම් agricultural system optimization engineering කියලා. එතකොට මෙතෙන්දී මම ප්‍රධාන විදිහට හිතුවේ ඔයාලගේ මෙතනදී විශේෂයෙන් මම අධ්‍යාපන අංශයේ නියෝජනය කරන විදිහට මේ දැනුම කොහොමද අපි මේ පාඨමාලාවකින් ගන්න දැනුම අපි ඊළඟට ප්‍රායෝගිකව යොදවන්නේ කොහොමද කියන එක. විශේෂයෙන් අපේ පාඨමාලාවක් හදාගන්න අපි කියන විශ්වවිද්‍යාලයෙන් ඩිග්‍රී එකක් හදාගුවට පස්සේ අපි ඒ ශිෂ්‍යාව මේ ආර්ථිකයෙන් සම්බන්ධ කරන් තමයි පිළිම කරන්නේ. ඒකට මෙතෙන්දි සිද්ධ වෙන්නේ ඒ වගේම ක්‍රියාවලියක්. ඔයාලා ඩිප්ලෝමා එකක් ගන්න නිකන් ඉදරගෙන ඉඳලා අස්සන්ට කොට එක ගහගෙන තියාගෙන ඉන්නේ ඉතින් එහාට ලොකු අරමුණක් හිතුවා. එතකොට මම දැන් මගේ අධ්‍යාපනයේ පැත්ත සහ එතනින් එහාට මේක කරගෙන යනවා කොහොමද මේ දැනුම ප්‍රායෝගිකව යොදවන්නේ කියන පැත්තට මගේ විෂය ධාරාවෙන් යමක් සම්බන්ධ කරලා පොඩි කතාවක් කරන්න මම ලෑස්ති වුණේ. විශේෂයෙන් පද්ධති මගේ විෂය ගත්තොත් agriculture system. අපි ගොඩක් වෙලාවට කියනවා මොන හරි දෙයක් හරියට වෙන්නේ නැත්නම් එතන සිස්ටම් එකක් නැහැ කියලා. ගොඩක් වෙලාවට මට හිතෙනවා හරියට සිස්ටම් එකක් නැහැ කියන එක ඇත්තටම මොනතරම් කියනවා. එතන මොකද මේ සිස්ටම් එකක් කියන්නේ? සිස්ටම් එක කියන එක එක විදිහට අපිට අර්ථ දක්වන්න පුළුවන්. විශේෂයෙන් ගත්තොත් අපි රටක් විදිහට ඒක සිස්ටම් එකක්. නැත්නම් ලෝක විදිහට ඒක සිස්ටම් එකක් විදිහට කියන්න පුළුවන්. ඒ නැත්නම් පොඩි කර්මාන්තයක් සිස්ටම් එකක් වෙන්න පුළුවන්. අපි කියන පද්ධතියක් කියලා. මේ පද්ධතිය ගැන හරියටම අවබෝධය ගත්තොත් ඔයාලට මේ විෂය මාලාවෙන් ගන්න දේ ප්‍රායෝගිකව යොදවන කියන එක ලොකු අපහසු කාර්යයක් නෙවෙයි. අපේ ප්‍රධාන අදාමුත්තා චතුරංග බේසින් වස්තුමා කතාවෙත් මම කියන්නේ කොටසක් ඉතිමත් කිව්වා. මම ඒක තව පොඩ්ඩකින් පැහැදිලි කරන්නම්. මේ පද්ධතිය කියන්නේ මොකක්ද? පද්ධතිය කියන්නේ අපි අර්ථ දැක්වුවොත් ඒක අපි යම් කාර්යයක් කරන්න අපි දන්න සීමාව ඇතුළේ තියෙන එක එක කොටස් වල එකතුවක් කියලා කරනවා කියන්නේ. දැන් ලංකාව ගත්තොත් ඒක පද්ධතියක්. ඒ පද්ධතිය ඇතුළේ තියෙනවා කර්මාන්ත පද්ධතියක් තියෙනවා. කෘෂිකාර්මික පද්ධතියක් තියෙනවා. සේවා පද්ධතියක් තියෙනවා. ඊට පස්සේ ඒක අපි රටක් විදිහට ලොකු සීමාවක් කියන බවුන්ඩරි එකක් විදිහට ගත්තොත් ඒ විදිය. ඒක රටක් දියුණු වෙන්නේ මේ තුනම එකට එකතු වෙලා දියුණුවක් විතරයි. ඊට අපි මේක ඇතුළට ගියොත් පොඩ්ඩක් ප්‍රථම මම ගොඩක් වෙලාට ඔකේ කෘෂිකාර්මික පද්ධතිය ගැන තමයි වැඩිපුරම අධ්‍යයනය කරන්නේ. නමුත් ඔයාලා ඉතින් මේ කර්මාන්ත කියන පද්ධතිය ඇතුළට කියලා මට හිතෙනවා. එතකොට මේ කර්මාන්ත කියන පද්ධතිය ඇතුලේ ආයතන විශාල කොටස්. කර්මාන්ත පද්ධතිය ප්‍රධාන කොට අරමුණක් තමයි අපිට අවශ්‍ය වෙන භාණ්ඩ නිෂ්පාදනය කියලා මම හිතනවා. එතකොට මේ භාණ්ඩ නිෂ්පාදනයේ එක එක භාණ්ඩ තියෙනවා. ඇඳුම් එක එක කොටසක්. තව ආහාරමය ද්‍රව්‍ය එක කොටසක්. ඒ කර්මාන්තය ඇතුලේ.
ඒක ඔයාලා මට හිතෙනවා මේ අර ඇඳුම් නිර්මාණයේ පැත්තේ තමයි දැන් ටිකක් ඉන්නේ. එතකොට මේක ඇතුළේ ආයි අර උදේ අමුතුමා කිව්වා වගේ මහා කර්මාන්ත තියෙනවා, කුඩා කර්මාන්ත තියෙනවා, බොහෝස්ත කර්මාන්ත තියෙනවා. ඒකත් මේ අපි හිතන විදිහට තමයි මේක අපි කුඩා කර්මාන්තයද ලොකු කර්මාන්ත මොකද අපේ අර සීමාව විශාල කරන්න ඒක ඇතුළේ තියෙන කොටස් වැඩි සීමාව අඩු කරනකොට ඒක ඇතුළේ තියෙන කොටස් අඩු. ඒක සීමාව වැඩි කරගෙන යනකොට අර ඒක ඇතුළේ තියෙන කොටස් වැඩි නිසා එකින් එකට තියෙන සම්බන්ධතා ගොඩාක් ගැඹුරුයි. හරි සංකීර්ණයි. එතකොට අපි තැනකට යනවා නම් ඒ සංකීර්ණත්වය අඳුරගන්න. ඒ සංකීර්ණත්වය අඳුරගත්තොත් තමයි අපිට ඒ දේ අපි බලාපොරොත්තු වෙන දේ අපිට ළඟා කරගන්න පුළුවන්. මම සරල මොකටද පැහැදිලි වෙන උදාහරණයක් කියන්නම්. අපි කොළඹ ඉඳලා ගාල්ලට යන්න පාරවල් දෙකක් තියෙනවා. එකක් තමයි අපිට දැන් තියෙන හයිවේ එක තියෙන්නේ. අනිත් එක තමයි අපේ සාමාන්‍ය ගාලු පාර තියෙන්නේ. දැන් අපේ අරමුණ තමයි අපේ ටාගට් එක අපි නම් අපේ නිෂ්පාදනය අපි ගාල්ලට මෙන්න මේ වෙලාවට යන්නේ. අපි හයිවේ එක ගත්තොත් අපි මෙහෙම උදේ 11ට පිටත් වුණොත් ගාල්ලට යන වෙලාවට ගොඩාක් නිශ්චිතව යන්න පුළුවන්. හැබැයි මොන්නේ පාර සාමාන්‍ය පාර පාවිච්චි කරොත් අපිට හරියට කියන්න පුළුවන්ද? ගොඩක් අමාරුයි. ඔන්න දෙකේ වෙනස තමයි අපි සාමාන්‍ය හයිවේ කියනකොට අපිට තියෙන බාධක අඩු. ඒ කියන්නේ සිස්ටම් එකක් හදලා තියෙනවා. අර ඔක්කොම අඳුරගෙන සිස්ටම් එකක් හදලා තියෙනවා. අර බාධක අපේ යන අරමුණට එන බාධක ටික අවම කරනවා. ඒ කියන්නේ පාර පණින්නේ නැහැ, ඉස්සරහට වාහන එන්නේ නැහැ. ඒ වගේ. දැන් සාමාන්‍ය පාර ගත්තොත් මිනිස්සු පාරට පණිනවා දෙන්නේ මේක ඒකට බාධක දෙක. ඔන්න වගේම ඕනම තැන අපි කුෂිකාර්මික පද්ධතිය ගැන අධ්‍යයනය කරනකොට කුෂිකාර්මික කියන්නේ ගොඩාක් කම්ප්ලෙක්ස්. අපේ පරිසර බලපාන වර්ෂාව, උෂ්ණත්වය, දේශගුණික විපර්යාස, පසේ වෙනස් වී ඔක්කොම හරි අමාරු නිසා හරි අමාරු අපිට හරියට නමුත් කර්මාන්තංශ කියන එක ඊට වැඩි අපිට කන්ට්‍රෝල් කරන්න බැහැ. හරියට අඳුරගත්තොත් අපිට ඒක කන්ට්‍රෝල් කරන්න බැහැ. ඒ අඳුර ගන්න අපිට මොකද කරන්නේ? අපි දැන් ඔයාලගේ පැත්තට මම පොඩ්ඩක් කියන්නම්. අපි හිතුවොත් මේ විදිහට අපි ඇඳුමක් නිර්මාණය කරන්නේ නැත්නම් අපි හිතමු ෂර්ට් එකක් මහන්නේ. එතකොට ඒක තමයි අපේ ප්‍රොඩක්ට් එක. ඒක තමයි අපි බිලිව කරන්නේ. අපි නිෂ්පාදනය කරලා එළියට දාන්නේ. ඊට පස්සේ උදේ කිව්වා මේ එමතුමා මාකට් එකක් තියෙනවා. අපි මාකට් එක දෙන්නේ කොහොමද? අපි මාකට් එක දීලා මම ඇඳුමක් ගන්න කියලා මම ඉස්සෙල්ලම බලනවා මගේ ආර්ථික මට්ටම අනුව මට කොච්චර වියදම් කරන්න පුළුවන්. දෙවෙනි එක තමයි මම බලනවා ඒක මාකට් කොච්චර ක්වොලිටි දෙවලොප්මන්ට් ක්වොලිටි එක ෆැෂන් එකක් තියෙන එක ක්වොලිටි සයිඩ් එක. ඒ කියන්නේ ප්‍රයිස් ඇන්ඩ් ක්වොලිටි කියන එක ලොකුම සාධකය. ඒකෝ ඒකේ තියෙන එක ලෙවල් එක. දැන් සාමාන්‍ය සල්ලි කියන එක ලොකු ප්‍රශ්නයක් නැති කොටසක් සමාජ කොටසක් කියනවා. ඒතකොට ඒගොල්ලන්ට අපි ටාගට් කරන්න පොඩිම ක්වොලිටි ප්‍රොඩක්ට් එක. ක්වොලිටි වැඩි වෙනවා. ඊට පස්සේ තව කොටසක් ඉන්න ක්වොලිටි එකක් බලන අතේ තියෙන සල්ලි ප්‍රමාණයක් බලන. ඒක වෙනම මාකට් එක. තව කොටසක් ඉන්න කොහොමද එන්නුවක් තමයි අවශ්‍ය වෙන්නේ. කියන්නේ ගොඩක් ඉන්නේ කට්ටිය තියෙනවා. ඒතකොට අපි තීරණය කරනවා මොන්නේ මාකට් එක හරියට අඳුරගෙන කොහොමද ඒ මාකට් එකට ගැලපෙන ප්‍රොඩක්ට් එක නිෂ්පාදනය කරන්නේ කියලා. ඔය කොහොම වුණත් අපි අර ඔක අඳුරගන්න තියෙන හොඳම දේ තමයි ඔයගේ පද්ධතිය ගැන හොඳටම අධ්‍යයනය කරන්න. හොඳට අපි උත්සාහ කරන හොඳට අධ්‍යයනය කරන්න ඕන ඔයාලා ඒ ඉන්න පද්ධතිය සම්බන්ධ සිස්ටම් එක සම්බන්ධ. ඊට පස්සේ අර ක්වොලිටි එක වැඩි කරන්න අපිට තව සාධක කීපයක් බලපාන මොකද අපි යෙදුවේ. අපි අත දැනුමක් නම් අපිට ඒකට ඕන වෙනවා අමුද්‍රව්‍ය materials. ඊට පස්සේ බල ශක්තිය ඕන වෙනවා energy. ඊට පස්සේ අපිට ඕන වෙනවා අර ශ්‍රමය. සහ ඔතෙන් මම තව එකක් එකතු කරන්න අපේ intellectual කියන්නේ අපි කියන එක
අපේ තියෙන හැකියාව. ඒක හැමෝටම නැහැ. ඒක මත තමයි නව නිර්මාණයක් වෙන්නේ. කියන්නේ නව නිර්මාණ එනවා. අපි අලුත් විදියට හිතන්න ඕනේ. හැම එක්කෙනාම හිතන විදියට නෙවෙයි. අපි to distribute certificates to our graduates, and he will be accompanied by Mrs. Anoma Kurituaku. මෙලෙස සෝනාදිරේ ඩිප්ලෝමා හා සහතික පත්‍ර ප්‍රදානය සඳහා මහතමන් ගෞරවණීය ආරාධනා කර සිටිනවා. කොළඹ විශ්වවිද්‍යාලයේ තාක්ෂණ පීඨයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය තිලකාරිය වංශපතිවරු වතුමන්ට ඊට සහාය දක්වීම සඳහා අනෝමා සෝමනගරෙහි අංශාධිපති අනෝමා කුරුතුවක මැතිණිය ඔබතුමියට ඉතාමත් ගෞරවණීය වේදිකාවට ආරාධනා කර සිටිනවා.